අයුබෝවන් හැමෝටම අලුත් අවුරුදු කැවිලි මේසේ හැඩ කරන්න තවත් අලුත් රෙසිපි එකක් අරගෙන මං අද ආවේ. ඒ තමයි පාන් පිටි වලින් හදන පැණි බේරෙන ක්‍රිස්පි පැණි වලලු. පාන් පිටි වලින් ගොඩක් ඉක්මනින් ඒ වගේම ගොඩක් රසවත් මේ පැණි බේරෙන පැණි වලලු හදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මං අද මේකට අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 150යි, ඉරඟු පිටි එහෙම නැත්නම් කෝන්ෆ්ලවර් ග්‍රෑම් 50යි, යෝගට් එකයි, කලරින් තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි කාලයි, වතුර මිලිලීටර් 150යි, ආප සෝඩා එහෙම නැත්නම් බේකින් සෝඩා තේ හැඳි භාගයයි. මුලින්ම හලාගත්තු පාන් පිටි ටික බෝල් එකකට දාගෙන ඒකට කෝන්ෆ්ලවර් එකතු කරනවා. ඊට පස්සේ ලුණුත් එකතු කරගෙන මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔයාලා අනිවාර්යයෙන්ම මේකට කෝන්ෆ්ලවර් එකතු කරගන්න ඕන. දැන් මම වතුර ටික ටික දාගෙන මේ ටික හොඳට මිශ්‍ර කරගන්නවා. ඔයාලා ගන්න පිටියක අනුව වතුර දාන ප්‍රමාණය පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒක ගැන සැලකිලිමත් වෙන්න. දැන් මම හොඳට මිශ්‍ර කරගත්තු යෝගට් එක මේකට එකතු කරනවා. දැන් ඉතින් මේ ඔක්කොම මම හොඳට ආයෙමත් මිශ්‍ර කරගන්නවා. කැට හිටින්නේ නැති වෙන්න මේ ටික හොඳට මිශ්‍ර කරගන්න ඕන. මේ වෙලාවෙදී මම ෆුඩ් කලරින් එකතු කරගන්නවා. ඔයාලා කැමති පාටක් මේකට ගන්න පුළුවන්. ඔයාලට රතු පාට වුණත් මේකට දාගන්න පුළුවන්. මෙන්න මේ ගානට තමයි පැණි වලලු මිශ්‍රණයේ පදම තියෙන්න ඕන. දැන් මම මේ ටික පැත්තකින් තියලා පැණි වලලු එකට ඕන කරන පැණි ටික හදාගන්න යන්නේ. ඒකට මට ඕන කරනවා සීනි ග්‍රෑම් 500යි, වතුර මිලිලීටර් 250යි. සීනි ටික බෝල් එකකට දාලා ඒ එක්කම වතුර එකතු කරගන්නවා. දැන් සීනි ටික දිය වෙනකන් මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා. ඔයාලා කැමති නම් එනසල් කරාමු නැටි 2-3ක් මේකට දාගන්න. ඔන්න දැන් පැණි දිය වෙලා බුබුලු දාගෙන එන්නේ. ගොඩක් වෙලා පැණි එක උණු කරන්න එපා. පළවෙනි පාරම බුබුලු දාගෙන එද්දී පැණි බිඳුවක් අරගෙන බලන්න. පැණි ටික අතේ ඇලෙනවා නම් ඔන්න පදම හරි පැණි එකේ. දැන් පැණි එක හදලා ඉවරයිනේ. අපි දැන් පැණි වලලු බෙදගමු. මේ වෙලාවේදී මං හදාගත්තු පිටි මිශ්‍රණයට ආප සෝඩා එහෙම නැත්නම් බේකින් සෝඩා ටික එකතු කරනවා. ඊට පස්සේ නැවතත් හොඳින් මිශ්‍ර කරගන්නවා මේ ටික. ඉතින් දැන් පයිපින් බෑග් එකක් අරගෙන මිශ්‍රණය මේකට දාගන්න යන්නේ. ඒ අතර මම තෙල් ටිකකුත් රත් වෙන්න තියෙනවා. ගැඹුරු තෙල් අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. මෙන්න මේ විදිහට රවුමට මම පිටි මිශ්‍රණය වක් කරනවා. මධ්‍ය ගින්දරේ තියලා ඔයාලා දෙපැත්තම හොඳට මේ පැණි වලලු ටික බෙදගන්න. හොඳින් බෙදගත්තට පස්සේ මම තෙල් බේරලා අරගෙන මේ පැණි වලලු ටික පැණි මිශ්‍රණයට දාගන්නවා. තප්පර 10ක් 15ක් වගේ පැණි එකේ මේ ටික ඔබලා තියන්න ඕන. දෙපැත්තෙම පැණි වැදුනට පස්සේ මෙන්න මේ විදිහට වෙනත් භාජනයකට මේ ටික ගන්නවා. මේ විදිහටම මං අනිත් පැණි වලලු ටිකත් හදාගන්නවා. ඔන්න මේ තියෙන්නේ මම හදාගත්තු පැණි වලලු ටික. මේ ප්‍රමාණයන්ගෙන් පැණි වලලු 40ක් විතර හදාගන්න පුළුවන්. අඩුම අඩු වෙලාවකින් හරිම ලේසියෙන් හරිම රසට හදාගන්න පුළුවන් කැවිලි වර්ගයක් තමයි මේ පැණි වලලු කියන්නේ.
බලන්නකො හරිම ක්‍රිස්පියට තියෙනවා. ඒ වගේම ඇතුළෙත් හොඳට පැණි තියෙනවා. ඔන්න මේ පාර අවුරුද්දට මේ පැණි වලලු එක අනිවාර්යෙන්ම හදලා බලන්න. ඒ වගේම වීඩියෝ එකට කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක යාළුවන්ටත් ෂෙයා කරන්න. එහෙනම් ඉතින් අලුත් අවුරුද්ද සුබම වෙන්න ඕන කියලා මම ප්‍රාර්ථනා කරනවා.